KitKat chocolate හදන්නේ කොහමද මේ වීඩියෝ එකේ ගැන සෑම දිනකදීම KitKat chocolate bar ලක්ෂ 30ක් නිෂ්පාදනය කරනවා ඒ වගේම විකිණනවා මේ නිෂ්පාදන ක්‍රියාවලියේදී මුලින්ම විශාල වේපර් ෂීට් නිපදවා ඒවා තුනී තැරුමක් මගින් එකිනෙක අලවනවා අලවීමෙන් පස්සේ විශාල වේපර්ස් තට්ටු කුඩා තීරු වලට සීරුවෙන් කපනවා. ඒ අතරතුරදී කුඩා අච්චු වලට චොකලට් තට්ටුවක් වක් කරනවා. මේ චොකලට් තට්ටුව උඩට කලින් කපාගත් කුඩා වේපර්ස් තීරු සූක්ෂමව ඇතුළත් කරනවා. ඊට පස්සේ ආයමත් චොකලට් තට්ටුවක් ඒ වේපර්ස් එක සම්පූර්ණයෙන්ම වැහිලා යන්න ඉතිරිලා යන්න දානවා. වැඩි ටික යන්ත්‍රානුසාරයෙන් ඉවත් කරනවා. චොකලට් හය වුණාට පස්සේ අච්චුවෙන් ගලවනවා. පස්සේ ඇසුරුම් කිරීමට යවනවා. මුලින්ම KitKat හැටුවේ 1935 දී බ්‍රිතාන්‍යයේ 2021 වන විටදී ලෝක රටවල් 70ක KitKat නිබඳ හැරිම සිදු කරනවා. KitKat වලට ලොකුම ඉල්ලුමක් තියෙන ජපානයේ. මේ වෙනකොට විවිධ රසවල 300කට වැඩි ප්‍රමාණයකින් KitKat තියෙනවා. ඒ වගේම හැම අවුරුද්දකම එක ෆ්ලේවර් එක ගන්න ඒගොල්ලෝ රිලීස් කරනවා.